කොහොමද ඩිලීට් කරන්නේ WhatsApp එකේ සේව් කරපු කන්ටැක්ට් නම්බර් එක? ඉතින් බොහෝ දෙනෙක් අහපු ප්‍රශ්නයට උත්තරය අරගෙන තමයි අද වීඩියෝ එක අරන් ආවේ. ඉතින් ඔයා තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් අපිට ලේසියෙන්ම පුළුවන් WhatsApp account එකට contact number එකක් ඇඩ් කරන්න. හැබැයි මේ contact number එක ඩිලීට් කරන්න ගියාම බොහෝ දෙනෙක් දන්නේ නෑ මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යන් කොහොමද මේ contact number delete කරන්න කියලා බලන්න. ඔයාගේ WhatsApp account එක ඕපන් කරගෙන මෙන්න මෙතන තියෙන search bar එකේ search කරන්න ඔයාට ඩිලීට් කරගන්න ඕන contact number එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට chat එකක් දාන විදිහට මෙන්න මේ contact number එක ඕපන් කරගන්න. දැන් ඔයා කරන්න ඕන මෙන්න මෙතන තියෙන ඩොට් තුන ටච් කරලා view contact වලට යන්න. ඔයා නැවත වරක් මෙන්න මේ ඩොට් තුන ටච් කරලා edit වලට යන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ නැවත වරක් මෙන්න මේ ඩොට් තුන ටච් කරලා delete contact වලට ගිහිල්ලා මෙන්න මෙතනින් delete කරන්න. ඉතින් මේ විදිහට ඩිලීට් කරාට පස්සේ ඔයාගේ contact list එකෙන් මෙන්න මේ නම්බර් එක ඩිලීට් වෙලා යනවා. ඊට පස්සේ ඔයා නැවත ඇවිල්ලා මෙන්න මේ chat history එකෙනුත් මෙන්න මේ contact number එක ඩිලීට් කරන්න. ඊට පස්සේ ඔයා මේක normal ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆෝන් බුක් එකේ සේව් කරලා තියෙනවා නම් අනිවාර්යෙන් එතනිමුත් නම්බර් එක ඩිලීට් කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් පහසුවෙන්ම ඔයාගේ contact list එකෙන් මෙන්න මේ WhatsApp contact number එක ඉවත් කරගන්න..